අද අපි ඉන්නේ අපේ මේ දැවැන්ත ගමනේ සුවිශේෂී කඩයිමක. තව වීඩියෝ දෙකකින් අපේ පළවෙනි අදියර එහෙම නැත්නම් ෆේස් 1 එක අවසන් වෙනවා. ඔයාලා දැකලා තියෙනෝනේ අහස උසට බිල්ඩින් හදනවා. ඒ බිල්ඩින් උඩට බඳින්න කලින් මාස ගාණක් තිස්සේ පොළොව යටට අත්තිවාරම් කපනවා. ඒ ගොඩනැගිල්ලේ ශක්තිය රඳා පවතින්නේ ඒ දාන අත්තිවාරම මත. ඒ ශක්තිමත් පදනම නැතුව කවදාවත් දැවැන්ත ගොඩනැගිල්ලක් හදන්න බෑ. ඉතින් ඒ වගේම තමයි පහුගිය වීඩියෝස් වලින් අපි කරේ ඔයාගේ ජීවිතයේ කියන දැවැන්ත බිල්ඩින් එකට කවදාවත් හෙල්ලෙන්නේ නැති ශක්තිමත් අත්තිවාරමක් දාපු එක. අද මම කතා කරන්නේ ලෝකේ 95% මිනිස්සු law of attraction එහෙම නැත්නම් විශ්ව ආකර්ෂණ නීතිය ඉගෙන ගත්තත් අසාර්ථක වෙන්න ප්‍රධානම හේතුව ගැන. හැබැයි ඒකට උත්තරේ තියෙන්නේ අපි මේ පහුගිය කාලේ පුරාවටම ආපු ගමනේ ඇතුළෙමයි. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක. එහෙනම් අද අපි මෙච්චර කල් ආපු ගමන ගැන පොඩ්ඩක් ආයිත් හැරලා බලමු. ඔයාලට මතකද මේ ගමන පටන් ගත්ත හැටි? මුල් වීඩියෝ 4ෙන්ම මම කරේ මගේ ගමනේ අරමුණ පැහැදිලි කරලා. මම මේ ට්‍රැක් එකට වැටුණ හැටි සාක්ෂිත් එක්කම ඔප්පු කරලා පෙන්නලා. අපේ මේ ගමන ගැන ඔයාලගේ හිතේ ලොකු විශ්වාසයක් ඇති කරන එක. ඒකම ඔයාලා law of attraction අවිශ්වාස කරන හේතුව වගේම law of attraction ඔයාලට වැඩ කරන්නේ නැති හේතුව ඔයාලගේ ඔළුවේ ඉන්ස්ටෝල් කරගෙන තිබ්බ පරණ වැරදි ප්‍රෝග්‍රෑම් එක කියලාත් මම ඔයාලට පෙන්නලා දුන්නා. ඊට පස්සේ අපි පටන් ගත්තා ඔයාගේ ඔළුවේ තියෙන කුණු කන්දල් ටික සුද්ධ කරන වැඩේ. එහෙම නැත්නම් ඔයාගේ පරණ ප්‍රෝග්‍රෑම් එක ඩිලීට් කරන වැඩේ. උදේ ඉඳන් රැ වෙනකන් අපේ ඔළුවට කුණු දාන නිවුස්, ටෙලිඩ්‍රාමා, සෝෂල් මීඩියා වගේම විෂ සහිත මිනිස්සුන්ගේ අපි කියනවා ටොක්සික් පීපල් කියලා. ඒගොල්ලන්ගෙන් අපි ඈත් වුණා. අපි අපේ පරණ මානසිකත්වය සම්පූර්ණයෙන්ම කඩලා දැම්මා. තරහව, බය, ඊර්ෂ්‍යාව, මාන්නය කියන වල්පැලෑටි ගලවලා විසි කරලා දැම්මා. ඒ වෙනුවට කෘතවේදීත්වය සහ තමන්ට ආදරය කිරීම කියන පොහොර ටික අපි අපේ හිතවලට දාගත්තා. ඊළඟට අපේ ඩේලි ඇෆර්මේෂන් එකෙන් අපි අපේ යටිහිතට කතා කරන්න පටන් ගත්තා. ඊට පස්සේ law of attraction එහෙම නැත්නම් මේ විශ්ව ආකර්ෂණ නීතිය කියන්නේ මොකක්ද කියන එක ගැන අපි හරියටම ඉගෙන ගත්තා. ඒ වීඩියෝ එක ඔයාලගේ ලයිෆ් එකේ විශේෂම වීඩියෝ එකක් කියලා මම තදින්ම විශ්වාස කරනවා. මේ වීඩියෝ එකෙන් law of attraction ගැන ඔයාලගේ හිතේ තිබ්බ පරණ වැරදි මත සේරම බිඳලා දාලා ඔයාලගේ ලයිෆ් එක වෙනම මානයකට යොමු වුණා කියන එක ඔයාලගේ ප්‍රතිචාර වලින්ම හොඳටම පැහැදිලි වුණා. law of attraction කියන්නේ මොකක්ද කියලා හරියටම ඉගෙන ගත්ත අපි අපේ ජීවිතයේ වගකීම 100%ක්ම අපේ අතට ගත්තා. මට මෙහෙමුනේ අරයා නිසා, මෙයා නිසා කියන වින්දිත මානසිකත්වයෙන් එහෙම නැත්නම් victim mentality එකකින් අපි මිදුණා. එතනින් නවතින්න නැතුව විශ්වයෙන් ලැබෙන ඉහළම දේ මට ලබා ගන්න අයිතිවාසිකමක් තියෙනවා කියන එක. ඒ කියන්නේ අපේ ස්වයං වටිනාකම. අපි කියනවා self worth කියලා. අපි ඒක තහවුරු කරගත්තා. සිතුවිල්ලක් හැඟීමක් බවට පත් වෙලා ක්‍රියාවක් හරහා ප්‍රතිඵලයක් ගේන විදිහ. එහෙම නැත්නම් manifestation cycle එක අපි ප්‍රායෝගිකව ඉගෙන ගත්තා. අපේ වචන වලින් අපේ සිතුවිලි වලට වෙන බලපෑම අපි ඉගෙන ගත්තා. සිතුවිලි කියන්නේ ශක්තියක් කියන එක අපි විද්‍යාත්මකව ඉගෙන ගත්තා. අපේ මොලේ තියෙන reticular activating system එහෙම නැත්නම් අපි කෙටියෙන් කිව්වා RAS එක අපේ ඉලක්ක වලට වැඩ කරන හැටි අපි දැක්කා. ඊටත් වඩා කාලය කියන මායාව තේරුම් අරගෙන අපි කිව්වා ටයිම් බෆර් එක කියලා. මේ ටයිම් බෆර් එක ඇතුලේ අපේ ඉලක්ක ලැබෙනකන් නොසැලී ඉන්න අපි අපේ ඉවසීමේ ගුණය ප්‍රගුණ කරා. ඉතින් ඔයාට මොකද හිතෙන්නේ? මේ පොඩි කාලේ ඇතුළත ඔයා නොදැනුවත්වම ලොකු ගමනක් ඇවිල්ලා තියෙනවා කියලා ඔයාට හිතෙනවද නැද්ද? Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක. මේ තරම් දුරක් ආපු අපිට අද කතා කරන්න තියෙන්නේ ටිකක් විතර භයානක මාතෘකාවක්. මේ මානසිකත්වය හදාගෙන යද්දී ගොඩක් අය වැටෙන ලොකුම උගුලක් තමයි ව්‍යාජ ධනාත්මක බව. එහෙම නැත්නම් අපි ඉංග්‍රීසියෙන් කියනවා toxic positivity කියලා.
ඔයා හිතන්න ඔයාගේ අතේ ලොකු තුවාලයක් තියෙනවා. ඒකෙන් ලේ ගලනවා. වේදනාව දරා ගන්නත් අමාරුයි. ව්‍යාජ ධනාත්මක බව කියලා කියන්නේ අර ලේ ගලන තුවාලේ උඩින් ලස්සන ස්මයිලි ෆේස් ස්ටිකර් එකක් අලවගෙන මට මොකුත් වෙලා නැහැ මම මාරම හැපි එකේ ඉන්නේ කියලා hina වෙලා ඉන්න එකට. එහෙම කළොත් වෙන්නේ අර තුවාලේ තවත් පැසවලා තත්ත්වය තවත් බරපතල වෙන එක. සැබෑ ධනාත්මක බව එහෙම නැත්නම් රියල් පොසිටිවිටි කියලා කියන්නේ ඒක නෙවෙයි. සැබෑ ධනාත්මක බව කියලා කියන්නේ තුවාලය දිහා කෙලින් බලලා ඔව් මට තුවාලයක් තියෙනවා මට ඒක රිදෙනවා කියලා පිළිගන්න එක. ඊට පස්සේ ඒ තුවාලේ සුද්ධ කරලා බෙහෙත් දානවා. බෙහෙත් දාදි තවත් රිදෙන්නත් පුළුවන් තුවාලේ දාන්නත් පුළුවන්. හැබැයි ඒ වේදනාව විඳගෙන මේක අනිවාර්යයෙන්ම සනීප වෙනවා කියන දැඩි විශ්වාසයෙන් වැඩ කරගෙන යන එක තමයි සැබෑ ධනාත්මක බව. අපි අපේ මේ ගමන යද්දී අපිට ප්‍රශ්නේයි දුක හිතෙයි අඬන්න හිතෙයි. එතකොට අඬන්න. ඒ හැඟීම් පිට කරන්න. හැබැයි එතනින් නැගිටින්න. ඔයාට ප්‍රශ්න නැහැ කියලා බොරු කරන එක නෙවෙයි. ප්‍රශ්න ආවත් මාව කඩන් වැටෙන්නේ නැහැ කියන එක තමයි නිවැරදිම ධනාත්මක චින්තනය කියලා කියන්නේ. ඒ වගේම තමයි ගොඩක් අය හිතනවා නිකම්ම ධනාත්මක හිතුවාම ඔක්කොම ලැබෙයි කියලා. පොසිටිව් තින්කින් කියන්නේ එකක්, පොසිටිව් ඇක්ෂන් කියන්නේ තව එකක්. ඔයා හිතන්න ඔයා ඔරුවක නැගලා ගඟක් මැද ඉන්නවා. ඔයා S2 පියාගෙන මම එගොඩට යනවා. මම එගොඩට යනවා කියලා 10 වතාවක් affirmations කිව්වත් ඔරුව ඉස්සරහට යනවද? නෑ නේද? හැබැයි ඔයා ධනාත්මකව හිතන ගමන් අබලක් අරගෙන ඔරුව පදින්න ගත්තොත් එහෙම ඔයාට ඉක්මනටම එගොඩට යන්න පුළුවන්. ඉතින් විශ්වාකර්ෂණ නීතියත් ඒ වගේ තමයි. ඔයා හිතලා විතරක් මදි ඔයාගේ අරමුණට යන්න අවශ්‍ය නිවැරදි ඇක්ෂන් ගන්නත් ඕන. ඇයි ගොඩක් අය law of attraction ඉගෙනගෙනත් ෆේල් වෙන්නේ? ඇයි එයාලට law of attraction වැඩ කරන්නේ නැත්තේ? ප්‍රධානම දේ තමයි එයාලා law of attraction පාවිච්චි කරන්න හදන්නේ අර මම මුලින් කියපු අත්තිවාරම දාගන්නේ නැතුව. එයාලා අත්තිවාරම දාන්න නැතුව කෙලින්ම බිල්ඩින් එක හදන්න යනවා. එයාලගේ යටිහිත පිරලා තියෙන්නේ බියෙන්, සැකෙන්, අවිශ්වාසයෙන්, වෛරයෙන්, ක්‍රෝධයෙන්, ඊර්ෂ්‍යාවෙන් වින්දිත මානසිකත්වයෙන්. හැබැයි ඔයා මේ වෙනකොට අපේ වීඩියෝ සිරිස් එකත් එක්ක මුලින්දම් එකතු වෙලා දැන් ඉන්නේ ඒ කුණු කන්දල් සේරම අයින් කරලා ශක්තිමත් අත්තිවාරමක් දාගෙන කියලා මං විශ්වාස කරනවා. එහෙනම් දැන් ඔයාට ඔයාගේ සිහින මාලිගාව හදන්න පටන් ගන්න පුළුවන්. ඒකට අවශ්‍ය වෙන ප්‍රධානම රහස මම මේ ෆේස් 1 එකේ අවසාන වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා. මේක විශේෂ වීඩියෝ එකක්. මේකෙන් තමයි අපි අපේ හිතේ තියෙන සිහිනය එහෙම නැත්නම් ඔයාගේ ඩ්‍රීම් එක කියන බීජය පැල කරන්න පටන් ගන්න. ඒක පැල කරගත්තට පස්සේ ෆේස් 2 එකේ ඉඳන් එන වීඩියෝස් වලින් ඔයාට මේ බීජය පැලවෙන්න අවශ්‍ය වතුර දාලා පොහොර දාලා ඒ බීජය පැල කරගෙන ඒ පැලේ ලොකු කරගෙන ඒ පැලේ ආරක්ෂා කරගෙන රැක බලාගෙන ඒ පැලේ රූස්ස ගහක් බවට පත් වෙනකම් කරන්න ඕන දේවල් ටික මම ඔයාලට කියලා දෙනවා. මම ඔයාලට කලින් කිව්වා වගේ ඔයාලගේ මේ ටයිම් බෆර් එක ඇතුලේ තමයි මේ දේවල් සිද්ධ වෙන්නේ. ඉතින් ඒ පැලේ ලොකු කරගෙන රූස්ස ගහක් බවට පත් කරගෙන ඵලදාව ලබා ගන්නකම් ඒකට සාත්තු කරන එක, ඒක රැක බලා ගන්න එක, එතකන් ඉවසීමෙන් ඉන්න එක තනිකරම රැඳිලා තියෙන්නේ ඔයාගේ අතේ. ඉතින් තාමත් අපිත් එක්ක සම්බන්ධ වෙලා නැති අය ඉන්නවනම් දැන් අපිත් එක්ක මේ ගමනට සම්බන්ධ වෙලා ඔයාලගේ සිහිනය පැල කරන්න සූදානම් වෙන්න කියලා මම ඔයාලව දැනුවත් කරනවා. මේ ෆේස් 1 එක ඇතුලේ අපි කතා කරපු දේවල් ප්‍රායෝගිකව කරද්දී ඔයාට විවිධ ප්‍රශ්න, ගැටලු මතුවෙන්නේ නැති කියලා මම හිතනවා. අද වීඩියෝ එක පහලින් ඔයාට ඇතිවෙච්ච හැම ගැටලුවක්ම කමෙන්ට් එකක් විදිහට දාන්න. ඊළඟ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම වෙන් වෙන්නේ ඔයාලගේ ප්‍රශ්න වලට උත්තර දීලා, ඔයාලගේ හිතේ ඇතිවලා තියෙන ගැටලු විසඳලා දීලා, ඔයාගේ අත්තිවාරම තවත් ශක්තිමත් කරන්න. එහෙනම් ඔයාගේ ගැටලු පහලින් කමෙන්ට් කරන්න. මේ ශක්තිමත් අත්තිවාරම දාගත් ඔයාට ආයෙත් කිසිම දවසක ආපසු හැරීමක් නැහැ. හැම දිනාටම ජය වේවා. ඔයාලට අදත් මතක් කරනවා ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම්
channel එක subscribe කරලා අපේ unlimited you family එකත් එක්ක join වෙන්න කියලා. ඒ වගේම තමයි ඔයා තාමත් අපේ WhatsApp group එකට හරි channel එකට හරි join වෙලා නැත්නම් ඒ දෙකෙන් එකට join වෙන්න කියලා මම ඔයාලට මතක් කරනවා. මේ වෙනකොට අපේ පළවෙනි සහ දෙවෙනි WhatsApp group දැනටමත් fill වෙලා ඉවරයි. ඔයාට තුන්වෙනි group එකට join වෙන්න chance එක තියෙනවා. ඒ වගේ links පහළ comment section එකේ පළවෙනි comment එකේ pin කරලා තියෙනවා. අද 2026 අගෝස්තු 14 වෙනිදා. තව හරියටම දවස් 3558කින් මේ YouTube channel එක ඔයාලගේ වෙනවා. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක